ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අපි අද බලමු පොල් රොටි එක රස විඳින්න සම්බෝලයක් හදන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එකත් එක්කම මම පොල් රොටි වීඩියෝ එකක් දානවා. ඒකත් බලන්න. ඒ ලින්ක් එක වගේම මේ සම්බෝලය හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන description box එකට දාන්නම්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ සම්බෝලය හදන්න ඕන වෙනවා කෑලි මිරිස් මේස හැඳි 2යි, උම්බලකඩ ටිකක් වැඩිපුර ගන්න. මීට වඩා වැඩිපුර දාන්න ඔයාලා. දෙහි උෂ ටිකක්, රතු ලූණු ගෙඩි 6-7ක් මේ වගේ කපා ගන්න. ලුණු කුඩු ටිකක්. මම මුලින්ම කරන්නේ උම්බලකඩ ටික ග්‍රයින්ඩ් කර ගන්නවා. උම්බලකඩ ටික ගොඩාක් කුඩු වෙන්න දෙන්න එපා. මෙන්න මේ වගේ කෑලි තියෙන්න ඕන. දැන් මම කෑලි මිරිස් ටික එකතු කරනවා. ආයෙත් ග්‍රයින්ඩර් එක නවත්ත වට දෙකක් විතර කොටා ගත්තනම් ඇති. ඊළඟට මේ ලුණු ටික, ලුණු කුඩු, දෙහි ටිකක් එකතු කරන්න. ඔයාලා ගොඩාක් කොටලා පේස්ට් එකක් කරගන්න එපා මේක. ග්‍රයින්ඩර් එක නවත්ත වට 3-4ක් වගේ කොටා ගත්තම ඇති. මේ තියෙන්නේ අපි හදාගත්ත සම්බෝලය. රොටි එක වගේම ආප්ප, ඉන්දියාප්ප වගේ ඕනම දෙයක් එක මේක රස විඳින්න පුළුවන්. හරිම ලේසි නේද? ඔයාලත් මේ සම්බෝලය හදලා පවුලයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට තියෙන ගැටලු, යෝජනා, අදහස් පහලින් කමෙන්ට් කරන්න. නැවතත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.